කොච්චර බණ කිව්වත් බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ ප්‍රේමතෝ ජායති ශෝකෝ. කෙලස් තියෙන අපි ළඟ ආදරේ වැඩි වෙච්ච තරමට තියෙන දුක. කෙලස් නැති කෙනෙකුට මොනතරම් ආදරේ කරන්න හිටියත් ඒවා නැති වුණා කියලා දුකක් නැහැ. මේ ලෝකේ තියෙන කෙලෙස් වලින් භයානකම කෙලෙස් ධර්මය තමයි රාගය. රාග කියන එකේ තේරුම තෘෂ්ණාව, ලෝභකම්. මගේ මගේ කියලා කියන්නේ රාගය. වෙන දෙයක් නෙමෙයි. මගේ කියලා අල්ලගන්නේ සෑම දෙයක්ම පදනම් වෙලා තියෙන්නේ රාගෙ මත. ඉතින් මගේ කියන දේ නැති වෙනකොට මට හරිම අමාරුයි. කලන්ත දාලා වැටෙනවා. සමහරු කලන්ත දාලා වැටෙනවා. සමහරුන්ට පිස්සු යදෙනවා. උමතු වෙනවා. තවත් සමහරු මගේ දේ නැති වෙනකොට තමනුත් මැරෙනවා කියලා එල්ලිලා හරි ගඟේ පැලරි මැරිලත් යනවා. එහෙම අවස්ථා නැද්ද ලෝකේ? ඕන තරම් තියෙනවා. මේ සෑම දෙයකම මුල මොකද්ද? මගේ කියලා අල්ලගන්න එක. දැන් බණ කියන මට වුණත් පුළුවන් මේ ඔක්කොම අතහැරලා දාලා නිකන් ඉන්න බෑ. දැන් මේ සජීවී බාන්ට මං එනකොටත් යතුරු කැරල්ල ඉනේ ගාගෙන මං ආවේ. මං ආවේ යතුරු කැරල්ල ඉනේ ගාගෙන. මට පුළුවන් ඔක්කොම අරලා දාලා ඉන්න. ඔන්න කෙලස්. සමහර මා ලොකුවට කතා කරනවා. ඒ ඔක්කොම කතාවට විතරයි. Tamanta වුණොත් තමයි ඒකේ අමාරුව තේරෙන්නේ. ඒකනේ පැරණි අය කියන්නේ පිච්චිච්ච කෙනා තමයි ඒකේ අමාරුව දන්නේ. අනික් අය කියයි ඒකට කොහොමද තේ ටිකක් ගන්න තේ ටිකක් ගන්න කියලා කියයි. මොකද එයාට ඒ වේදනාව නැහැ. පිච්චිච්ච කෙනා ඒකේ වේදනාව දන්නවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා පුළුවන් තරම් මේ මගේ කියන ආසාව අත්හරින්න. මේක කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. මේක කරන්න නම් මේ බුද්ධියක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ බොහොම ගැඹුරුයි. හරිම ගැඹුරුයි. එක පාරට තේරුම් ගන්න බෑ. සාගරය වගේ කියනවනේ. ඒ නිසා මරණය ගැන නිතරම සිතන එක බුදුරජාණන් වහන්සේ අගය කළා. ඒකනේ මරණානුස්සති කියලා භාවනාවක් තියෙනවා. පින්වත්නි ලෝකේ දියුණු රටවල් තියෙනවා යුරෝපයේ ආදී රටවල්. ඒ රටවල් වල වයසට යන්න යන්න මිනිස්සු බය මොකටද දන්නද? මැරෙනවට. යුරෝපයේ ආදී රටවල් වල මැරෙනවට හරිම බය. මැරෙනවා කියන වචනේ කිව්වත් බයයි. මරණයේ තරම් භයානක දෙයක් ඒ ආයත නැහැ. නමුත් බෞද්ධ අපි සබ්බේ සත්තා මරිස්සන්ති කියලා භාවනා කරනවා. මේ භාවනාව නිතර නිතර වඩනකොට ඒකේනා ඇත්ත ඇති සැටියෙන් දකින්න. අසරුදේ සරුකොට දකින්න. මේ අසරුදේ අසරුකොට දකින්න. සරුදේ සරුකොට දකින්න. ඒක තමයි සම්මාදිට්ඨිය. සම්මාදිට්ඨිය ඇති කරගන්න එකක් මාර්ගයක් තමයි මරණය ගැන සිතන එක. මේ සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම් කිසි කෙනෙක් රාත්‍රී කාලේ නිින්දට යනකොට සිතන්න ඕන. මధుරයක් විදලා මැරෙන්න බැරි කමකුත් නැහැ. අපේ රටේ මధుරය විදලා කොච්චර මිනිස්සු මැරිලා තියෙනවද? ඩෙන්ගු කියනවා ඔය කියන්නේ නේද? මధుරය නිසා මැරිච්ච අවස්ථාවක් තියෙනවා. වැට නිින්දේදී විෂසයිද සර්පයේ දෂ්ට කළොත් විෂගෝර සර්පය අපි නිදි දෂ්ට කළා මැරුණොත් සමහරු නිින්දෙන්න මැරෙලා නිින්දෙදිම නාරේ පිපිරලා මැරෙනවා. නිින්දෙදි එතකොට එළි වෙනකොට නැගිටේද කියන කතු කාටවත් විශ්වාසද? කිසි කෙනෙකුට කියන්න බෑ උදේ නැගිටෙයි කියලා. සමහරට මංකොල්ලකාරයෝ ගෙට පැනලා මරලත් යනවා. සමහරට රෑ කාපු දේ දිරව ගන්න බැරුව ඒවා මොනවා හරි වෙලා ඒත් මැරෙනවා. ඔන්න රාත්‍රී කාලේ සිතන්න කිව්වා මගේ ජීවිතය එළි වෙනකම් මට විශ්වාස නැහැ. එළි වෙනකම් මට විශ්වාස නැහැ.
එහෙම මරණය ගැන මනාකොට සිතන කෙනෙක් සනසිල්ලෙන් නිදා ගන්න. ඔන්න උදේ නැගිට ගමනොත් දවසේ කල්පනා කරනවා. අද පාරේ යනකොට කාර් එකක් මාව යටකොළොත්. අද පාරේ අපි කොච්චර අයිනකින් ගියත් එළියෙන් යන්නේ වෙලාව අපි යට කරගෙන යනවා. මේ මරණයට ගැලවෙන්න තැනක් නැහැ. දැන් බලන්නකො මේ ලුතුනන් මාත්‍යා ආකාශේ ගියේ. ට්‍රැෆික් ලයිට් උත් නැහැ මොකක්වත් නැහැ පොලිසියවත් නැහැ නේ ඔබට යන්න තිබිච්ච ගමන. නමුත් කඩාගෙන වැටුණා. කවුරුවත් බලාපොරොත්තු වුණාද උම මැරෙයි කියලා. නාඹර යෞවන තරුණ වයස. යුග දෙවියටපත් වුණා හොඳ දරුවෙක් ලැබුණා මොන තරම්නම් ආසා ගොඩක් සිටේ තියෙන්නේ. ඔක්කොම සුනිසුන වෙලා. දැන් පෞද්ගලික කාලේ දකින්න අපි නැවක් ගිනි අරන් එක්කෙනෙක් නෙමෙයි 300 ගානක්ද කොහොමද? කන්දක් ළඟ හිටපුවා එර කන්ද වැටිලා ඒකට යට වෙලා මල. කන්ද වැටිලා ලංකාවේ මල. ඉන්දියාවේ විශාල ගොඩනැගිලි කඩාගෙන වැටිලා මිනිස්සු මල. තවත් සමහර රටවල් වල පොළොව පැලිලා. පොළොවට යට වෙලා මල. ගම් වතුර ඒත් මල. සුලිසුලන් වලටත් මල. ඇමරිකාව වගේ රටවල් ලැබු ගින්න නිසාත් මල. ගින්න නිසා. බැලී නම් මොන ක්‍රමයකින්වත් මරණයෙන් ගැලවෙන්න බෑ. මරණයෙන් ගැලවෙන්න බෑ. ගැලවෙන ක්‍රමයක් ලෝකේ ඇත්තෙත් නෑ. පර්වතයක් ඇතුළට ගියත්, සාගරයේ මැද්දට ගියත්, ආකාශේ ගියත්, කොහේ ගියත් මරණයෙන් බේරෙන්න බෑ. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ මරණය ගැන නිතර සිතන්න කිව්වේ. මේ මරණයට වයස් ඇත්තෙත් නෑ. ගර්භාෂය තුළ ඉන්නකොටත් මැරෙනවා. ගර්භාෂය ඇතුළේ අස කන ඇවිල්ලත් නැහැ. ඉපදෙනකොටත් මැරෙනවා. දන ගාන වයසේ මැරෙනවා. බඩ ගාන වයසේ මැරෙනවා. දෙවන පනින නටන සෙල්ලම් කරන වයසේ මැරෙනවා. තරුණ වයසේ මැරෙනවා. ලස්සන තරුණ වයසේ. කසාද බඳ ගමන් මැරෙනවා. ළමයි ලැබිච්ච ගමන් මැරෙනවා. අදුම තරමේ අවුරුදු 100ක් හිටියත් මොකද වුනේ? අන්තිමේදී මැරෙනවා. 100ක් වුණත් මැරෙනවා. ඒ නිසා මරණය භාවනාවක් ඇටියට බුදුරජාණන් වහන්සේ මරණ සති. සති කියන්නේ නිතරම කල්පනා කරන්න. මම මැරෙනවා. මම මැරෙනවා කියලා හිතන කෙනෙක් තවට බය වෙනවා. එයා පව්කම් කරන්නේ නැහැ. මම මැරෙන කෙනෙක් ඔය ආයි ඉපදිලා ගෙවන්න වෙනවා. මැරෙන්න යන මම කරගත යුතු පින්කම් තියනවා කියලා පින්කම් කරගන්න. පිනට කැමති වෙනවා. දැන් බලන්න මේකට හොඳ කතාවක් තියෙනවා പ്രേත වස්තුවෙක් තියෙනවා. එක්තරා බමුණු කුලයක් ගයක් තිබුණා මගධ රටේ. මේ බමුණු පරම්පරාවේ නම ධම්මපාල. ධම්මපාල ධර්මපාල බ්‍රාහ්මණතුමාටත් බැමිණියටත් එකම එක පුතෙකුයි එකම දුවෙකුයි. පුතා කසාද බැන්දා. එහෙමනම් ලේලියෙකුත් තියෙනවා. ගෙදර වැඩ කරන්න දාසියෙකුත් තියෙන වැඩකාරියා. මේ බමුණු පවුලේ සියලු දෙනාගේ වැඩේම නිතරම මරණය ගැන සිතනවා. සබ්බේ සත්තා මරිස්සන්ති මේ ඔක්කොම දාලා පියනවා. ඒ නිසා පලාතේ කිසි කෙනෙකුට කරදරයක් නැහැ. දානාතිපාතා වේරමණී පරපණ නසන්න කුඹියකවත් මරන්න. මොකද අපි මැරෙනවා. අනුන්ගේ දෙයට ආස නැහැ. සොරකම් කරන්නේත් නැහැ. එකතු කළාට වැඩක් තුනක් අරන් යනවද නැහැ ගෙනියන්නත් බෑ. තරුණ වයසේ සිටියත් අනාචාරයක් නැහැ. අනාචාරය ගැන හිතන්නේවත් නැහැ. බොරු කියන්නේම නැහැ. සුරාවට ලෙල් වෙලත් නැහැ. ධාර්මිකයි. ගොවිතැන් කරලා ජීවත් වෙනවා. ගොවිතැන් කරලා තමයි ධර්මපාල පරම්පරාව ජීවත් වෙන්නේ. දැන් ඉන්න ගොවිතැන් කරන්න දැන් කුඹුරේ දී අස්වැන්න නෙළුවට පස්සේ මාසයක් අතර ගියාම ආයි කුඹුර සකස් කරන්න ඕන.
වල්පල ගලෝලා කුඹුර නියරේම සකස් කරගන්න ඊළඟට තමයි වපුරන්නේ. බමුණුතුමයි පුතයි දෙන්න පාන්දරින්ම නැගිටලා ගියා කුඹුරට. කුඹුර සුද්ධ කරා. තාත්තා බමුණුතුමා දැන් කුඹුර මැද්දේ තියෙන පිදුරු අදිනවා ඒවා මේවා කරනවා. පුතා මොකද කළේ? කැත්තක් අරගෙන කුඹුර වටේටම තියෙන වල් ගස් ඔක්කොම කපනවා. නියර දිගේ ගස් පැල වෙලා. මේවා කප යනකොට අර වියවාරේ නෙලාපු වීවල පිදුරු ටික ගොඩ ගාලා තිබුණා කුඹුරේ කොනක. මේ පුතා ඒවා කප අර පිදුරු ගොඩ ළඟට ගිහලා පිදුරු ගොඩේ කපලා තිබ්බා. පිදුරු ගොඩේ හිටියා කාලවර්ණ කළුම කළු පාට විසගෝර සර්පයෙක්. විස තියෙන සර්පය බොහොම කළුයි කියනවා. මේ පුතා කකුල තිබ්බ සර්පයාගේ බඩ මැද්දට. සර්පයා දිගන්නේ ඌට රිදුනා. දෙදිච්ච සර්පයා මොකද කළේ? ඔළුව උස්සලා ගැව්වා කකුලට. ඒ සර්පයේම දෂ්ට කරන්නේ බය වුණා. රිදුනමයි අපිට කරදරයක් කරන්නේ. එහෙම නැත්නම් ඒ සත්තු අපිට බයයි. දැන් දෂ්ට කළා විතරයි කාලවර්ණ සර්පයා විෂ අධිකයි. එතනම පුතා ඇදගෙන වැටුණා. ඇදගෙන වැටුණා විතරයි කටෙන් පෙන නගින්න පටන් ගත්ත සුදු පාටට. වැඩි වෙලාවක් ගියේ නැහැ. කකුලේ ළඟ ඉඳලා ඉස මුදුන දක්වා නිල් පාට වුණා. සර්පය විෂ ගෝර සර්පය දෂ්ට කළාම ශරීරේ නිල් වෙනවා. ඒක තමයි විෂ. තාත්තා දැන් කුඹුර මැද්දේ ඉඳගෙන වටපිට බලනවා පුතා පේන්නේ නැහැ. තාත්තා ගියා කුඹුර නියර දිගේ පුතා බලන්න. යනකොට දැක්කානේ පිදුරු ගොඩේ නිල් වෙලා. තාත්තා ළඟට ගිහලා අල්ලලවත් බැලුවේ නැහැ. පිදුරු ටික අකුසල ඇඟ උඩට දාලා ඇවිල්ලා ආයි කුඹුරේ මේ උදළු ගා. දැන් අද මේ තාත්තා දැන් මේ ළමයා උඩින් වැටුණා කියලා තාත්තා කොහොම කෑගන්නද? බලන්න මේ මරණානුසතිය වඩන කෙනාගේ සිතේ ඇති. එතනින් යනවා දන්න කියන මිනිස්සේ. අඳුරන කෙනෙක් ඒ ගමේ. අඬගාලා තාත්තා ධර්මපාල බමුණුතුමා කියනවා අයබෝන් ඔයා යන්නේ අපේ ගෙවල් පාරෙන්නේ. පොඩි උදව්වක් කරනවද? මොකක්ද අයබෝන් කරන උදව්ව? අපේ ගෙදරට ගිහින් කියන්නේ එක්කෙනෙකුට විතර බත් මුලක් අරගෙන ගෙදර ඉන්න අය ඔක්කොමට ඉස සෝදගෙන නාගෙන කුඹුරට ඉක්මනින් එන්න කියන්න කිව්වා. ගෙදර ඉන්න ඔක්කොම අලට එන්න කිව්වා. මේ මිනිස්සයා ගිහලා ඒ ගෙදරට ගිහින් කිව්වා බැමිණිට. ඕම ඇවිල්ලා අද වාගේ දවසක අපේ අම්මා කෙනෙකුට ඕම කිව්වොත් මොකද වෙන්නේ? ඒ අම්මා නාලා දුවනවද නැහැ? ඒ වෙලෙම දුවන්න පටන් ගන්නවා. ආයි මොන නානවද? මොන බද්ද තියලාද? මේ අම්මා මොකද කළේ? මේකේ මොනවාරි තේරුමක් ඇති එක බත් පාර්සලයයි ගේන්න කිව්වේ. බත් එකකුත් බෙදාගෙන පවුලේ අය ඔක්කොම නෑවා. ඔය මල කඳක් පුලුස්සනකොට ඉන්දියාවේ සිරිතක් නාන්න ඕන. මැරිච්ච කෙනෙක්ව පුච්චන වෙලාවේ ඉන්දියානු සම අදක් වෙනවා බමුණෝ මල කඳ පුලුස්සන්නේ නාලා. ගෙදර අය ඔක්කොම ඉස සෝදගෙන නාගෙන බත් පාර්සලයකට අරගෙන දිව්වේ නෑ. ගියා කුඹුරට. ගිහලා බත් එක දුන්නා බමුණට. බමුණත් මොකද කළේ? සෙවණක වාඩි වෙලා මුලින් බත් එක කෑවා. බත් එක කෑ. අම්මා වටපිට බලනවා පුතා පේන්නේ නැහැ. ඇවිත් තාත්තගෙන් කෝ අපේ පුතා. තාත්තා කියනවා බමුණුතුමා අන්න පිදුරු ගොඩේ මැරිලා ඉන්නවා ගිහින් බලන්න කියලා. වෙන අම්මා කෙනෙක් නම් පටාචාරාව පරද්දෝනවා. මේ අය ගිහින් බැලුවා බැලී නම් නිල් වෙලා. පවුලේ අය එකතු වෙලා අර මල කඳ උස්සගෙන කුඹුර මැද්දෙන් තිබ්බා. තියලා වටේ තිබිච්ච වේලිච්ච පිදුරු අර දර කඩ කපපු අරව ඔක්කොම ගෙනලා අර ඇඟ උඩට දාලා ගිනි තිබ්බා. මිනිහ ගෙදර ගෙනිච්චේ නෑ. ගිනි තිබ්බා. දැන් මෙන්න මේ මැරිච්ච පුතා සක්කරය වෙලා ඉපදිලා. මම මෙච්චර පින්කලේ මොනවා කරලාද කියලා සැප විඳින්නේ මේ සැපේට කරුණ මොකද්ද කියලා බලද්දි මොකක් වන්නේ මරණ සතිය වැඩුවා. මරණ වක්කල ඉතල වැඩ කළා. ඒ නිසා දෙවියන්ට අධිපති වුණා.
මිනිස්සෙක් වාගේ නිකන් අහිංසක මිනිහෙක් වාගේ වයසක බමුණෙක් වාගේ උතන්ට ආවා. ඇවිල්ලා මේ පුච්චන තරන්ට ගින් කියනවා අර බමුණු තාත්තට ආයිබෝවන් උඹලා ඌරෙක්ද ඔය පුච්චන්නේ? වල්ලුවෙක්ගේ මම් වුණාද? නැත්තම් ගෝනෙක්ද? නැත්තම් මුවෙක්ද? මොකෙක් හරි සතෙක්ව නේද පුච්චන්නේ? මං ගොඩාක් ඈතින් එන්නේ මට බඩගිනි. ඔය පුච්චන සතාගෙන් මස් ටිකක් මට දීපංකෝ කන්න. බමුණා කියන අනේ ආයිබෝන් සමාවෙන්න. මේ ඌරෙක්වත් මුවෙක්වත් ගෝනෙක්වත් නෙමෙයි. මගේ එකම පුතා. අද කුඹරේදී ණයෙක් දෂ්ට කරලා මලා. පුතාගේ මිනිහයි පුච්චා. බමුණට කේන්ති ගියා. දෙන්න බැරි නම් බෑ කියන ওই මස් කෑල්ලක් මං ඉල්ලුවේ බඩගින්නට මස් ටිකක් නේ. බැරි නම් බෑ කියනයි මේ බොර කියා. මොන තාත්තද වදාපු පුතාව මෙන්න පුච්චා. ඔය කොල්ලාරි අකී කරුණ. ඒ වෙලාවේ තාත්ත නෑ ආයිබෝ මේ වාගේ පුතෙක් ලැබෙන්න මම පින් කරලා තියෙනවා. එනම් මොකද මේ පුතාව පුච්චනකොට ඔබට දුකක් නැද්ද? වේදනාවක් නැද්ද? එකම පුතාන. එතකොට තාත්තා කියනවා සර්පයා තමන්ගේ ශරීරයේ තියෙන සැව සර්පයාගේ අඳුමක් තියෙනවානේ. ගල් බොනේ කාරි ගස් බොනේ කාරි ගිහිල්ලා ඉර කරලා ඔක ගලවනවා. මේ මාස 3කට සැරයක් වාගේ සර්පයාගේ අර පොට්ට ගලවලා දානවා. ඒ පොට්ට ගලවපු ගමන් සර්පයා දුවනවලු වේගෙන්. ඒක ඇරලවත් බලන්නේ. ගලවපු හර තමන්ගේ ශරීරෙ තිබිච්ච අර මේ සව ඒක බලන්නේ නැහැ. ගලවපු ගමන් දුවන්නේ පිළිකුල් විදියට. ජරාවක් කියලා හිතාගෙන දුවන්නේ. ඒ වාගේ මගේ පුතාගේ ශරීරේ මෙතන දාලා පුතා ගියා යන්න. දැන් මේ මැරිච්ච මල කඳක් බලලා අඬලා මම මොනව කරන්නේ? මේක දැන් තියාගන්න පුළුවන්. දැන් මෙතන ඉන්න අයත් මේ පුතා ප්ලේන් එකෙන් වැටලා මලා කියලා කෑ ගහලා ඇඬුවානේ. ඕක මාසයක් ගෙදර තියාගන්න පුළුවන්. Tamante මේ පා වෙලාදී වල දාලා පුච්චලා ඉන්නවා. මගේ පුතේ ගාලා කෑ ගන්න කැත්ත. තියාගන්නවද? තියාගන්න බෑ. තියාගත්තොත් මොකද? ගෙදර ඉන්න අයට තේරුම් නැතන්නේ. ඉදි මිලා කුණු වෙලා ඕජාව ගලලා මේ කයේ මොකක්වත් නැහැ. මේ මනසයා කල්පනා කරනවා පිරිමි අයගේ හිත බොම මේ ගලක් වාගේ තියෙනවනේ තාත්තලට ඉවසන්න පුළුවන්. තාත්තා කෙනෙකුට දැන් පිරිමි අය අඬනවා අඩුයිනේ. අම්මලා එම නෙමේ මාස 10ක් කුසේ තියාගත්ත අම්මට බෑ පුතාගේ මරණ ඉවසන්න. අම්මා ළඟට ගිහිල්ලා ඇහුවා මේ පුච්චන්නේ කාවද? මගේ එකම පුතා. මාස 10ක් කුසේ තියාගෙන කොච්චර අමාරුවෙන්ද? ලේසි නෑනේ ළමෙක් බඩේ තියාගන්නවා කියන එක. දැන් අපිට හොඳේ බත්ති ගානක් කාලා ඉන්න පුළුවන් හිටගෙනවා. ඒත් ඇඹරෙනවා මේක ඇඹරෙනවා බඩ අල්ල ගන්නවා. ඉතින් මාස 10ක් දරුවෙක් කුසේ තියාගෙන ඉන්න එකේ අමාරුව දන්නේ අම්මා විතරයි. ඒ අම්මා තරම් අම්මා විතරයි දන්නේ දරුවෙක් වදනේකේ තියෙන අමාරුව. දැන් මෙන්න මේ අම්මගෙන් ආනවා මේ කාවද පුච්චන්නේ එකම පුතා. මේ දරුවා ඒ තරම් හොඳ කෙනෙක් නෙමෙයි. බෝධිසත්ව පුතෙක්. වදනවා නම් මේ වාගේ පුතෙක් වදන්න ඕන. එහෙනම් ඇයි අම්මා බඳන්නේ? අම්මා කියනවා මං කවදාවත් කිව්වේ නෑ මේ පුතාට මගේ කුසට වරින් කියලා. මං ආරාධනා කළේ නෑ. දැන් මගේ කුසට ආරාධනාවක් නැතුව ආවා. මං මාස 10ක් තියාගත්තා. අමාරුවෙන් දීකලා. ලේ ටිකක් කිරි කරලා පෙව්වා. මගේ යුතුයකම් ඔක්කොම මං ඉෂ්ට කළා. අතක් ඇදුවේ නෑ, කකුලක් ඇදුවේ නෑ, ඉගැන්නුවා. රටේ ජීවත් වෙන්න ඕන මාර්ගය කියලා දුන්නා. කසාදත් බඳලා දුන්නා. මම කිව්වේ නෑ පුතේ දැන් හිටිය ඇති ඵලයන් කියලා. මරියන් කියලා මං කිව්වේ නෑ. යථාගතෝ තථාගතෝ කාටත්ත පරිදේවන. මං එන්න කිව්වෙත් නෑ යන්න කිව්වෙත් නෑ. එයාගේ කර්මානුරූපව මගේ ළඟට ආවා. මම මගේ යුතුයකම් ඉෂ්ට කළා. කර්මය ඉවර වුණා. යන තැනකට ගියා. මම මොකද දන්නේ? මේ මිනිස්සු ඔළුවේ අත තියාගත්තා. මේමත් අම්මලා තාත්තලා ලෝකෙ ඉන්නවද?
ඊළඟට ගියා අර තරුණ කෙල්ලෙක් ළඟට. ගිහින් ආවා කාවද මේ පුච්චන්නේ? මගේ අයියා. අයියා කියන්නේ දකුණු අතට සමානයි. අයියා කියන්නේ තාත්තට සමානයි, දකුණු අතට සමානයි. අයියා මලා කියන්නේ දකුණු අත කැඩුනා වගේ. ඉතින් පොඩි කාලේ උඹ අයියා එක්ක සෙල්ලම් කරන්න ඇති නේද? අයියා නගෝ කියන්නේ හරි බොහොම සමගියෙන් ඉන්න දෙන්නෙක් නේ. උඹට දුක නැද්ද අයියාගේ මාර? යකන මම මොකද කරන්නේ? ගායේ තියෙන කොළයක් ඉදිලා බිම වැටුනොත් ඒ කොළේ නැවත අලෝලා වැඩක් නැහැ. ගයෙන් වැටිච්ච කොළේ වැඩක් නැහැ. මගේ අයියා දැන් ගයෙන් අර වැටිච්ච ඉදිච්ච කොළේ වගේ වැඩක් නෑ. දැන් මෙතන කය පිච්චෙනවා. දැනෙන්නේ නැහැ නේ. කය ගන්න මොකක්වත් නැහැ නේ. මේ කුණු කය ගැන මං අඬන්නේ. මේ මිනිස්යාගේ අනිත් ඥාන ළමයා ළඟට. ඊයව කාවද මේ පුච්චන්නේ? මගේ ස්වාමියා. ඉතින් ස්වාමියා උඹගේ තරුණ කෙල්ලෙක්. කසාද බැඳ ළඟදී. මේ ජීවිතේ අනාථ වුණා. උඹ අසරණ වුණා. උඹට දුක නැද්ද? ඒ වෙලාවේ මෙයා කියනවා මම මොකටද දුක් වෙන්නේ? කිසිම දෙයක් දන්නේ නැති තේරෙන්නේ නැති පුංචි ළමයි ඉන්නවනේ. පුංචි ළමයි ආකාශේ පායන සඳ ඉන්නලා අඬනවා. අම්බුලි මාමා ලැබුණ නැත්තම් කන්නේ නැහැ, බොන්නේ නැහැ කියලා පෙරලි කෑවා. කොච්චර ඇඬුවත් මේ ළමයාගේ අතට ආකාශේ තියෙන සඳ ලැබෙනවා. කොච්චර කෑ ගාලා ඇඬුවත් ආකාශේ පායන සඳ පොඩි ළමයාගේ අතට එන්නේ නැහැ. අන්න ඒ වගේ තමයි මැරිච්ච කෙනෙක් පිළිබඳ කොච්චර පෙරලි ඇඬුවත් ආකාශේ තියෙන සඳ අතට එන්නේ වගේ මැරිච්ච කෙනාට මේවා තේරෙන්නේ නැහැ. එයා දන්නේ නැහැ. ඇඬීමෙන් පළකුත් නැහැ. දැන් මේ මිනිස්සු අනිත් වෙල ළඟට ඉන්නවා. ඊයව කාවද මේ පුච්චන්නේ? අපේ ගෙදර ස්වාමීනා. අපේ මුදලාලි. ඉතින් ගෙදර ආම්පුතාව පුච්ච මැරිලා පුච්චනකොට උඹට දුකක් නේද? උඹට පඩි දෙනවා නේද? උඹට මොනවාරි කරදරයක් එන්න කලාද මේ පුච්චන කෙනා? අනේ නෑ බෝධිසත්වයෙක් මට අයියාවක්. නඹට දුකක් නැද්ද? මැටි කලයකට පොල්ලකින් ගන්න. මැටි කලයට පොල්ලෙන් ගාලා කලේ කැඩුනට පස්සේ තාප්ප ගාලා ගම් ගාලා ඇලෙවට වැඩක් නැහැ. කෙනෙක් මලාට පස්සේ මැටි මේ කැඩිච්ච මැටි කලය ආවේ බිඳිලා. ඉතින් බිඳිච්ච මැටි කලයක් දිහා බලලා අඬනවා වගේ වැඩක් තමයි මැරිච්ච කෙනෙක් දිහා බලලා අඬන එක. දැන් බලන්න මේ ඇත්ත මොන තරම්නම් සිත දිනු කරලාද කියලා. අද පුළුවන් දෝම අපිට ජීවත් වෙන්න.